ඒ යාළුවනේ, මම අද යනවා ලස්සන දූපතක් බලන්න. ඒ දූපතේ නම ශ්‍රී ලංකාව. ඔයාලත් එනවද යන්න? මා වද්දාගෙන යන්න! ආයුබෝවන් කියලා ඔයාව පිළිගන්නවා චාලි. ඉතින් කොහොමද? ඔයාට ආයුබෝවන්. ආයුබෝවන්. මම හොඳින්. Welcome back to the studio and a very special welcome to our guest. It is wonderful to be here. The view on the way in was absolutely stunning. මම ඔයාට ලංකාවට එන්න කිව්වේ වැදගත් වැඩකට චාලි. අද ඉඳලා අපි දෙන්න එකතු වෙලා ලෝකේ ඉන්න අසරණ සත්තු බේරගන්න ඕනේ. ඔයාට පුළුවන්ද ඔයාගේ පාට වෙනස් කරන්න? ඒක මට සුළු දෙයක්. චාලි, පාට වෙනස් කරන එක අපේ වැඩේට අමතර වාසියක්. අපි හෙට ඉඳලා වැඩ පටන් ගමු. එහෙනම් මම නාගෙන එන්නම්. එයි බෝක් අයියේ සබන් කෑල්ල කොහෙදෝ? ඒ ආයේ තරග. සබන් කෑල්ල ගේනවදෝ ලංකාවටම එන්න ඕනේ සැප ගන්න. එහෙනම් යාළුවනේ අපි හෙට ඉඳලා ලෝකේ පුරා ඉන්න අසරණ සතුන්ට උදව් කරනවා. ඔයාලත් එකතු වෙන්න අපිත් එක්ක.